Welcome boys, SL Techno YouTube channel එක තුලින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියන්න යන්නේ ඔයාලගේ YouTube එකට thumbnail එකක් හදාගන්න සුපිරි ඇප් එකක්. ඔය ටික දැන් යමු වීඩියෝ එකට. YouTube ඔයාලා සර්ච් කරන්න ඕනේ Play Store එකේ YouTube මේක thumbnail මේක YouTube thumbnail maker කියලා. ඉතින් මෙන්න මේ වගේ ඇප් එක බලා ගන්න පුළුවන්. ඉන්ස්ටෝල් කරගන්න. මම දැන් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඕපන් කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට වැටෙන්නේ. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට වැටෙනවා. ඔව් මම දැන් මේකෙන් ඔයාලට ඉමේජ් එකක් තෝරන්න එනවා. කැමති ඉමේජ් එකක් තෝරන්න. මේ ඇඩ් ඉමේජ් කියන එක ටච් කරලා කැමති ඉමේජ් එක ටච් කරලා ඔයාලා කරගන්න පුළුවන්. ඇඩ් ටෙක්ස්ට් කියන එක දීලා බොයිස් ඔයාලට මෙන්න මේ විදියට කැමති ටෙක්ස්ට් එකක් දෙන්න පුළුවන්. මම දැන් දෙනවා YouTube thumbnails හදමු කියලා දෙනවා. මෙන්න මේ විදිහට හරි ලකුණ දෙනවා. ඊට පස්සේ මේ විදිහට මෙන්න මෙතනින් තියලා කලර් කියන එක ටච් කරලා කලර් එකක් මෙන්න මේ විදිහට දෙනවා. මම දැන් මෙන්න මේ විදිහට මෙන්න මේ කලර් එක දෙනවා. මෙන්න මේ කලර් එක දෙනවා. ඊට පස්සේ හරි ලකුණ ටච් කරන්න. ෂැඩෝ එක කියන එක ටච් කරලා ෂැඩෝ ටෙක්ස්ට් ස්ටයිල් කියලා ටච් කරලා මෙන්න මේ විදිහට ස්ටයිල් වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම තියෙනවා. දැන් මෙන්න මේ සයිස් මෙන්න මේ විදිහට දාලා ෆොන්ට් කියන එක ටච් කරලා ඔයාලට මේ වගේ කැමති ෆොන්ට් එකක් දෙන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට දෙන්න යන්නේ නෑ. ඒක මම ඩිලීට් කරනවා. මෙන්න මේ විදිහට ඩිලීට් කරනවා. ඊට පස්සේ මෙතන තියෙන උඩ ෂෙයා බටන් එක ටච් කරනවා. මෙන්න මේ විදිහට ෂෙයා කරගන්න ඕන නම් සේව් කරගන්න ඕන නම් සේව් කරගන්න ඕන නම් මෙන්න මේ තියෙන අයිකන් එක ටච් කරලා මේ වගේ ඇඩ් ඇප් ප්ලේ වෙනවා. මේක ලෝඩින් කියලා වෙනවා. ඊට පස්සේ ෂෙයා අප්ලෝඩ් සේව් කරලා තියෙනවා. ඒ විදිහට ඔයාලා කැමති එකට සේව් කරගන්න පුළුවන්. එහෙනම් මේක තමයි අද වීඩියෝ එක. මම සබ්ස්ක්‍රයිබ් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක පහලින් කමෙන්ට් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් අපි ගියා.